990ට දාපු සේල් එකේ ඔන්න මේ තියෙන පැක් වෙන ගමන් තියෙන ඕඩර්ස් ටික ඔය ඔක්කොම පැක් වෙන්නේ. ඒ වගේම 990ටයි ඒ වගේම 1499ට දාපු ඕඩර්ස් වල තමයි මේ ඔක්කොම පැක් වෙන්නේ. ඔයාලට පේ බලා ගන්න පුළුවන්. ඒකේ ඉටලියන් ක්‍රෂ්, කූල් ක්‍රේප්, තව මාෂා, සොෆ්ට් ලිනන් වගේ ලක්ෂරි ෆැබ්‍රික් වලින් තමයි ඒ ඔක්කොම ඩිසයින් වල. ඔයාලා බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අපේ YouTube channel එකේ දාලා තියෙනවා වීඩියෝ එක බලන්න පුළුවන්. ඊට අමතරව මේ ඔක්කොම දවස් 3ක් වගේ කාලයක් ඇතුළත ඔයාලට ගෙදරට ඩෙලිවරි කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ලොං ෆ්‍රොක්ස් වගේම ෂෝට් ෆ්‍රොක් වගේ ලොකු ලොකු කලෙක්ෂන්ස් වගේක් තිබ්බා. ඒ ඔක්කොම දැනට පැක් වීගෙන යන ගමන් තියෙන්නේ. ඔයාලට දැනට ගන්න පුළුවන් අයිටම්ස් වෙනම වීඩියෝ එකකින් අරන් එන්න. ඒකේ වෙන වෙනම අයිටම්ස් තියෙනවා. ඒ වගේම වෙසක් පොසොන් වලට වෙනම සුදු තියෙනවා අපි ගාව. ඒවත් ඔයාලට බලා ගන්න පුළුවන්. වෙනම YouTube channel එකේ දාලා තියෙනවා ඔයාලට. ඊට පස්සේ අපි අරන් එන්නම් ඔයාලට දැනට 990 1490 අවైలබල් වෙලා තියෙන ඩ්‍රෙස් ටික අරන් එන්නම්. ඒ වගේනුත් ඔයාලට ඕඩර්ස් දාගන්න පුළුවන්. ඔන්න මේ තියෙන අද දවසට ආපු ඕඩර්ස් ටික ඔන්න ඔය විදිහට ඕඩර්ස් ටික තියෙන මේ ටික හවස ගියා. ඊට පස්සේ මෙන්න මේ ටික හෙට උදේට යන්න තියෙන ඕඩර්ස් ටික තමයි මේ තියෙන්නේ. මේක 990 ගියපු සෙට් එකේ තියෙන්නේ. ඊට අමතරව අපි දැම්මා 998 දැම්මා. ඊට පස්සේ 1498 දැම්මා. 1490 ටිකකුයි තව 990 සෙට් එකකුයි ඉතුරු වෙලා තියෙනවා. මං ඔයාලට වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. ඉතුරු වෙච්ච ටික ආයෙත් අවైలබල් වෙලා තියෙනවා. ඔයාලට ඒවත් ඕඩර් එකක් දාගන්න පුළුවන් කියලා. ඔන්න මෙන්න මේ ලෝගෝ එක, මේ ලෝගෝ එකෙන් තමයි ඔයාලට පැකේජස් හම්බ වෙන්නේ. ඊට පස්සේ මෙතන නමයි ගම ඇඩ්‍රස් එකයි කන්ටැක්ට් නම්බර්ස් ටිකයි මෙතන ප්‍රයිස් එකයි ඒ ටිකත් එක්කම තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඔයාලටත් ඕඩර්ස් දාගන්න පුළුවන්. මම වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. ඊට අමතරව 990 කලෙක්ෂන් එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම ගිහින් බලලා ඔය මොනවා හරි තියෙනවා නම් අවైలබල් තියෙනවා. WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න නම ගම ඇඩ්‍රස් එකයි කන්ටැක්ට් නම්බර්ස් එක. එතකොට අපි අවైలබල් ද නැද්ද කියලා කියනවා. නැත්නම් ඔයාලට ස්ටොක් එකේ තියෙනවා නම් ඔයාලට ඒක ගන්න පුළුවන්. එහෙනම් WhatsApp එකේ මැසේජ් එකක් දාලා ඕඩර් එකක් දාගන්න පුළුවන්..